ආයුබෝවන් ඔයාලා සියලු දෙනාටම මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ සම පැහැපත් කරන ශරීරයේ තියෙන උෂ්ණ බව අඩු කරන ශරීරයේ රෝග නිවාරණය කරන්න පුළුවන් මුදෝපු කිරි වලින් හදාගන්න රසවත් සලාදයක් ගැන. මේ සලාදය ඉන්දියානුවන් හඳුන්වන්නේ රයිතා කියලා. රූපයේ ස්වභාවය ගැන, ඒ වගේම ලිංගික ජීව ශක්තිය ගැන ඉන්දියානුවන්ට හොඳ අවබෝධයක් තියෙනවා. මේ හින්දා ඕන් නිතරම Tamanගේ කෑම වේලට මේ සලාදය එහෙමත් නැත්නම් මේ රයිතා එකතු කර ගන්නවා. ඕන් එහෙම කරන්නේ මේ සලාදයේ ගුණ ගැන ඕන් හොඳින්ම දන්න නිසා. විවාහ වීමට අපේක්ෂාවෙන් සිටින තරුණියන් පවා මේ සලාදය ආහාරයට ගන්නේ එහි ඊතරම්ම ප්‍රතිඵල තිබෙන නිසායි. ශරීරයේ තිබෙන උෂ්ණ ස්වභාවය නිසා හටගන්නා රෝගවලට මේ සලාදය ඊටාම ගුණදායකයි. එහෙනම් අපි බලමු මේ සලාදය හදන්නේ කොහොමද කියලා. මේකට අවශ්‍ය වෙනවා මුදෝපු කිරි කෝප්ප 2ක්, කොටුවට කපාගත්තු තක්කාලි, කැරට්, බීලුණු, ඇට ඉවත් කර කොටුවට කපාගත් අමු මිනිස්, මිරිස් කුඩු, ලුණු. මුලින්ම අපි පිරිසිදු බෝල් එකක් අරගෙන මුදෝපු කිරි කෝප්ප 2 ඒකට එකතු කරගන්නවා. ඊට පස්සේ ඒකට ලුණු ස්වල්පයක් එකතු කරනවා. දැන් ඊට තක්කාලි, කැරට්, ඒ වගේම බීලුණු, අමු මිරිස් සියල්ල එකතු කරලා මිශ්‍ර කරන්න. දැන් මේ සලාදය අපි පැය භාගයක් විතර ශීතකරණයේ තියන්න ඕනි. දැන් ශීතකරණයෙන් එළියට ගත්ත මේ සලාදය මම තවත් පිරිසිදු බෝල් එකකට තමා ගන්නවා. ඊට පස්සේ ඒකට උඩින් මිරිස් කුඩු ස්වල්පයක් කිසිනවා. මෙන්න මේ විදිහට පහසුවෙන්ම මුදෝපු කිරි සලාදය එහෙමත් නැත්නම් රයිතා ඔයාලට නිවසේම හදාගන්න පුළුවන්. මේ සලාදය බත් සමග උනත් ආහාරයට ගන්න පුළුවන්. එහෙනම් මේ සලාදය ඔයා හදලා බලලා මේකේ තියෙන ගුණය අත්විඳින්න. ඒ වගේම ඔයාලගේ අදහස් යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. අවසානයේදී මතක් කරන්න ඕනේ ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මතක ඇතුව subscribe කරලා මේ අසලින් තියෙන bell icon එකත් click කරන්න. එතකොට මගේ අලුත් වීඩියෝ ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් අපි නැවත වතාවක් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.